a sight for my soul. There goes a sight, there goes a sight. There goes a sight for my soul. සුබ දවසක් හැමෝටම. අද අපේ Life on Wheels එපිසෝඩ් එකට අපි ගෙනල්ලා තියෙනවා 80 දශකයේ නිර්මාණය වෙච්ච යතුරු පැදියක්. හැබැයි මේ යතුරු පැදිය සම්පූර්ණයෙන්ම වෙනස් කරලා, ඒ කියන්නේ අපි මොඩිෆයි කරලා හදලා තියෙන යතුරු පැදියක්. මේ යතුරු පැදිය ගැන කතා කරන්න අපේ මැදිරියට අද සුවිශේෂී යමුත් එක්කෙනා. ඒ තමයි නවිදු. කොහොමද නවිදු ඉතින්? ඉන්නවා ඉතින්. ඇත්තටම නවිදු මේ මොඩල් එක මොකක්ද මේක? මේක Honda Super Cup 70 වර්ගයේ බයික් එකක්. කොච්චර වගේ කාලයක් ගත වුණාද ඔයාලට මේ තත්ත්වයට වගේ මේක හදලා ගන්න? මේ බයික් එක මට හදන්න මාස 3ක විතර වගේ කාලයක් තමයි. කීයක් විතර ගියාද එතකොට? මට 1.20ක් වගේ ගියා මේ බයික් එක සම්පූර්ණයෙන් වැඩ කරා. මොනවද එතකොට මේ යතුරු පැදියේ හරියට මොනවද කරලා තියෙන වෙනස්කම් මොනවද? එහෙම පාට පෙන්නලා කියන්න පුළුවන් නම් බයික් එකේ කරලා තියෙන වෙනස්කම් කියන්නේ ඇත්තටම මේ බයික් එක ලොකු වෙනස්කම් ටිකක් කරලා තිනවා. ටයර් සයිස් එක, එතකොට රිම් සයිස්, එන්ජින් මොඩිෆිකේෂන් එකක් කරලා තිනවා. මේක 6 වෝල්ට් එන්නේ, මේක 12 කරලා තිනවා. එතකොට කාබ්ලේටර්, ක්ලීනර් සිස්ටම්, හાર્ඩ් සස්පෙන්ෂන් සිස්ටම් එකක් තියෙනවා. හැන්ඩල් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා ඉතින්. එතකොට කියන්නේ මොන වෙන බයික් වලින් තියෙන කෑලිද අරගෙන තියෙන්නේ? ඒ වගේ කියන්න පුළුවන්ද මොනවල කෑලිද දාලා තියෙන්නේ කියලා? මේ බයික් එකේ මම අරගෙන තින්නේ චැසි එකයි එන්ජින් එකයි විතරයි. අනිත් ඒවා ඔක්කොම වෙන බයික් වල. ඒ කියන්නේ චැසියයි එන්ජිමයි අරනහම අනිත් සේරම තියෙන්නේ වෙන බයික් වල කෑලි. ඒතකොට නීතිමය පැත්තෙන් ගැටලුවක් නැද්ද මේකට? නැත්te නෑ තියෙනවා. මොකද මේක මම පාරේ පදින්නේ නැහැ අතරම. පාරේ පදින්න බෑ මට. මොකද නවේ රටේ තියෙන නීතියත් එක්ක මට මේක පදින්න බෑ. ඒක නිසා මම මේක නිකන් ආසාවට හදලා ගෙදර තියාගෙන ඉන්නවා ලස්සනට. මේක ඇත්තටම හරියටම හදන්න හේතුවක් තියනවාද? එකපාරම ඇයි හිතුනේ හදන්න? හදන්න හිතුනේ මේ බයික් එක මගේ තාත්තගේ පළවෙනි බයික් එක මේ Honda Super Cup වර්ගයේ බයික් එකක්. ඉතින් මට නිකන් ආස හිතුණා මේ જાති එකක් හදුවා නම් හොඳයි කියලා වෙනස් විදියකට. ඒ කියන්නේ තාත්තට හදපු බයික් එක. තාත්තත් කැමතියි හැබැයි. නැතුව නෙමෙයි. ඒකට තව මේ වගේ බයික් එකක් හදන්න කවුරු හරි හිතන් ඉන්නවා නම් ඒ හිතන් ඉන්න කෙනෙක්ට ඔයාට දෙන්න පුළුවන් උපදෙස් මොන හරි තියනවාද? උපදෙස් තියෙනවා. කැමතියි අතන මේ જાති තව බයිසිකල් දෙක තුනක් ලංකාවේ තියෙනවනම්. හදන්න කැමති ඕනෙක් කෙනෙකුට ඕන වෙලාවක උදව් කරනවා. ස්තුතියි නවිදු අපිත් එක්ක සම්බන්ධ වුණාට. තවත් දවසක වාහන යතුරු පැදි ගැන කතා කරන්න හම්බෙමු.